පදින්න ඕනේ. ඒක මොනවා අවුලක්? හරි හරි බං. ඒක තමයි උඹට කියන දේ තේරෙන්නේ නෑ නේ බං. අවුලක් නෑ, මූත් ඒ පැදපන් උඹ, කිසි අවුලක් නෑ මට. ඉතින් හරි. මූත් ඒ මට පදින්න. මාරුව දාම එකයි මං කියන්නේ එක. මූත් ඒ පැදලා පැදපන් අවුලක් නෑ. එහෙම ඕනේ නෑ ඉතින් හරි. හරි. කියහන් ඉතින් ඒ මූත් එක මම පැදියා මුට පදින එක මූත් එක්ක ඊට පස්සේ. කිසි අවුලක් නෑ නේ බං පදියා. ආ තමියා. ආ පදිනවා නේ බං, ඕන දෙන්න පැදියා මූ දෙන්න පැද්දා. මට මැසේජ් එකක් දාලා තිබ්බා මේ ආ අවුලක් නෑ කවුද අර ඔයා දාලා තිබ්බේ. හරි BFL එක. කමක් නෑ BSL එකෙන් උඹ පැදපන් කියලා දාලා තිබ්බා. එතන හරි තමියා. BFL එකයි මචං. උඹ එකයි පැද්ද මචං. මම ඔච්චර පදිනවා මං මොකොත් කියන්නේ නැතුව මං පාඩුවේ මගේ රේස් එක නෙමෙයි මචං හරිද? මං ඉල්ලන්නේ නෙමෙයි මචං මොකුත් නෑනේ. දැන් මූ මට රේස් ඉතින් අපි එදා කිව්වනේ බං දාන එක දාපල්ලා කියලා. දැන් ඉතින් මං මුගේ නෙමෙයි බං මං හිටියා පාඩුවේ. දැන් මූ ඉල්ලා මචං මූ පැත්තේ වෙලා ඉද්දි බං වැඩක් නෑ බං රේස් එකක් කියනවා නිකන්. ඉල්ලපු එක ටෝක් එකක් දුන්නා නම් ඒ දුන්නා එන්න බෑනේ බං. මල්ලියා වැඩක් ඒක නෑ එකපාර බලන්න මල්ලි පදින්න කිසි අවුලක් නෑ. එන්න බෑ වැඩ බෑ. ඒකයි මං කෙලින්ම බැලුවා චැලෙන්ජ් එක බලනවා යන් ඩිස් එක දැම්මේ. දින්නත් කරා තව මං පැරදුනත් අවුලක් නෑ මට. අර ඔයාලා දාපු එකට මචං එකපාර පදින්න එච්චරයි. අපි දෙන්න ඒක ඕනෑ. ඒක නෙමෙයි. ඒක එන්නේ නෑ බං. ඇත්ත නෑ මට. මේ.